එක නෑ. මේ නෝටියලයි නෝටිය අයියගේ නේ. නෝටිය අයියගේ එකවුන්ට් එක ළමයි TikTok live කරන අපේ නෝටිය අයියගේ ලයිව් එක හරිද? ගිරිබිරිස් කියන ගිල්ඩ් එකේ ඉන්නේ. ගිරිබිරිස් ගිල්ඩ් එක ඔන් ටොප් හරිද? ලෙවල් 82 එකවුන්ට් එක ලයික් තියෙනවා 55869ක්. BR වල රීජන් ඉන්නේ 64, ස්කෝර් එක තියෙනවා 22350. එතකොට CS බලමු. CS නම් අප් කරන්නේ නැහැ අයියා, BR up කරන්නේ සාමාන්‍යයෙන්. ඩයමන්ඩ් තරු දෙකක් ගහලා තියෙනවා. ඩයමන්ඩ් දෙකේ තරුවක් ගහලා තියෙනවා හරිද? YTTTFB නෝටියා ගේමින් කියලා ඉන්නවා ළමයි. ඔයාලා හැමෝම නෝටියා අයියා ලයිව් දාන වෙලාවක ඒකට ගිහින් බලන්න. එයාගේ ලයිව් එක මරු ආතල් හරිද? සුපිරි. ඇත්තටම හදවතින්ම කියන්නේ මමත් යනවා ගිහින් බලනවා එයාගේ ලයිව්. මේ පැත්තේ මේ විදිහට කලෙක්ෂන් එක දාලා මිස්ටර් හාපික් FF thank you. බූයා පාස් ටික දාලා මේ විදිහට ටිකක් ටිකක් අඩේ සකුරක් තියෙනවා. ටිකක් මිස් වෙලා තියෙනවා ඒ ලයිට් ටිකක්. අනිත් ටික ඔක්කොම දාගෙන ලස්සනට ඇකවුන්ට් එක හදාගෙන යනවා ප්‍රයිම් ලෙවල් 8. බලමු. BR වල ගේම්ස් 795ට වින්ස් 242ක් තියෙනවා. එලිමිනේෂන් 3531ක් තියෙනවා. KD එක 6.39ක් තියෙනවා. සුපිරි KD එක හොඳ KD එකක් තියෙනවා. ටොප් 3 ඉඳලා තියෙනවා 408 පාරක්. ටොප් 3 රේට් එක 57.86ක් තියෙනවා. AVG damage per match තියෙනවා 2087ක්. හෙඩ්ෂොට්ස් තියෙනවා 983ක්. හෙඩ්ෂොට් රේට් එක 27.84යි. නොක්ඩවුන්ස් තියෙනවා 3887ක්. රෝල් එක බැලුවොත් රෂර් කෙනෙක් 55%ක්, රයිෆලර් කෙනෙක් 20%ක්, සපෝට් අතිනුත් 20%ක් තියෙනවා. වෙපන් බැලුවොත් ශ්‍රී ලංකන් වලින් පැරෆල් 2 වෙපන් රෑන්ක් එක, ට්‍රෝගන් එකෙන් 5, ස්කා එකෙන් 10, මැක්‍රෝ නේ සෝරි මැක් 10 එකෙන් 10, ග්‍රෝසර් එකෙන් 15, VSS එකෙන් 15, M41 එකෙන් 40, M249 එකෙන් 53, M1014 එකෙන් 58, UMP එකට UMP 75, P90 එකෙන් 95. ඒ වෙපන් රෑන්ක් ගොඩක් තියෙන. උමේෂ් thank you follow එකට. 5යි. අඩේ ගොඩක් තියෙප්පා මට ගණන් කරගන්න බැරි වුණා. 5යි 8යි 11ක් තියෙනවා වෙපන් රෑන්ක් විතරක්. සුපිරි අනේ. ඒ thank you, thank you follow වලට. කවුද? මීන්ටෝ ලයිව් thank you අනේ. කවීශ්වර දේශාන් thank you. බලමු CS පැත්තට ගිහින්. CS නම් ගහලා නෑ, ගේම්ස් එකයි වින් නැහැ, එලිමිනේෂන් දෙකයි. මෙයා CS ගහන්නේ නෑ. මෙයා BR player කෙනෙක්, රීජන් ගහන්නේ. ඉතින් CS පැත්ත බලලා වැඩක් නැහැ අපේ ඇත්තටම අයියාගේ. මෙන්න තියෙනවා විෂ් ලිස්ට් එක. පිරියක් තමයි අනේ. නෝටි අයියා. ගිරිබිරිස් ඔන් টොප් එයාලා ඒ ගිල්ඩ් එක. පිරියක් තමයි අනේ..